ආයුබෝවන් ඔයාලා හැමෝටම ආදරෙන් පිළිගන්නවා Rayannahs Theory YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ආපු මේ රෙසිපි එක ටිකක් වෙනස්, අලුත්ම තාලේ රස හොයන ඔයාලා වෙනුවෙන්ම නිර්මාණය කරපු රෙසිපියක්. එහෙනම් මේ සඳහා අපට මුලින්ම අවශ්‍ය වෙනවා පුංචියට කපාගත්තු ඌරු මස් ග්‍රෑම් 300ක්. කහ තේ හැඳි භාගයක්, ලුණු තේ හැඳි 3 කාලක්, ගම්මිරිස් තේ හැඳි භාගයක්, වතුර කෝප්ප එකක් එකතු කරලා එයටම විනාගිරි මේස හැන්දක් දාගෙන හොඳින් ඌරු මස් ටික තඹ ගන්නවා. මේ තියෙන්නේ හොඳින් තඹගත්තු ඌරු මස් ටික. දැන් මම මේ ඌරු මස් ටික පැත්තකින් තියලා නැවතත් භාජනයේ ලිපේ තියලා තෙල් ස්වල්පයක් එකතු කරගෙන හොඳින් තලාගත්තු ඉඟුරු කැබැල්ලක් සහ සුදු ලුණු පික් 4-5ක් මම දැන් එකතු කරගන්නවා. හොඳට සුවඳ එනකල් මේ ටික බැදුනම මම හීනියට ලියාගත්තු කරපිංච ස්වල්පයක් එකතු කරගන්නවා. රම්පේ කැපැල්ලක් එකතු කරගන්නවා. දැන් මම හීනියට ලියාගත්තු අම්මිරිස් කරල් 4ක් විතර එකතු කරලා හොඳින් මේ ටික බැදගෙන එයටම හීනියට ලියාගත්තු රතු ලුණු ගෙඩි 10ක් එකතු කරගන්නවා. මේ දේවල් ටික තෙලේ බැදෙනකොට එන සුවඳ ගැන නම් ඉතින් කියලා වැඩක් නැහැ. දැන් මම මේටම අමුතුණු පහ තේ හැඳි භාගයක්, බැදපු මිරිස් තේ හැන්දක්, ලුණු තේ හැඳි 3 කාලක්, ගම්මිරිස් තේ හැඳි 1මාරක් හොඳින් කලවම් කරගන්නවා. මේ තියෙන්නේ මං කලින් තඹගත්තු ඌරු මස් ග්‍රෑම් 300. ඌරු මස් ටික මේට එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. හොඳින් ඉදුණු තක්කාලි ගෙඩියක් පොඩියට කපාගෙන අපේ ඌරු මස් මිශ්‍රණයට මෙන්න මේ ආකාරයෙන් එකතු කරගෙන හැන්දෙන් හොඳින් කලවම් කරගන්නවා. මේ තියෙන්නේ මං හදාගත්තු ඌරු මස් මිශ්‍රණය. දැන් මං ගන්නවා ටිකක් ලොකු මාළු මිරිස් කරල් 5ක්. අරගෙන හොඳට හොදලා උඩ නම් පල්ලෙහාට මෙන්න මේ ආකාරයට බලා ගන්නවා. දැන් මම මාළු මිරිස් කරල ඇතුලේ තියෙන ඇට සියල්ලම ඉවත් කරගන්නවා මෙන්න මේ ආකාරයට. දැන් මම හදාගත්තු මිශ්‍රණය මේ මාළු මිරිස් වලට පුරවන්න යන්නේ. මෙන්න මේ ආකාරයට මිශ්‍රණය මාළු මිරිස් වලට පුරව ගමු. හොඳින් මාළු මිරිස් ඇතුළට කාවදින විදියට මේ මිශ්‍රණය හොඳින් පුරව ගන්නවා. මාළු මිරිස් කරල ඇතුළට පුරවපු මිශ්‍රණය එළියට එන්නේ නැති වෙන්න මම ටූත් පික් දෙකක් මෙන්න මේ ආකාරයට මාළු මිරිස් වලට ගහ ගන්නවා. මිශ්‍රණයෙන් ටිකක් මම ඉතුරු කර ගන්නවා. ඒ මොකටද කියලා තව ටිකකින් බලා ගන්න පුළුවන් ඔයාලට. ඔන්න දැන් මම මාළු මිරිස් කරල් 5ටම මිශ්‍රණය පුරවගෙන අවසానයි. නැවතත් භාජනයේ ලිපේ තියලා තෙල් ටිකක් එකතු කරගෙන තෙල් ටික රත් වීගෙන එනකොට මම පුරවාගත්තු මාළු මිරිස් ටික පිළිවෙලට මෙන්න මේ ආකාරයට ලස්සනට අතුර ගන්නවා. පිළිවෙලට අතුරගෙන ඉවර වෙලා භාජනයේ පියනෙන් වහලා අපි මාළු මිරිස් ටිකක් වෙලා තෙලෙන් තඹ ගන්නයි යන්නේ. දැන් මම ඉස්සෙල්ලා ඉතිරි කරගත්තු මිශ්‍රණයට කිරි කෝප්පයක් එකතු කරලා මෙන්න මේ ආකාරයට මිශ්‍ර කරලා එයටම රස අනුව ලුණු තේ හැඳි භාගයක් එකතු කරගෙන තෙලෙන් තැඹුණ මාළු මිරිස් ටිකට එකතු කරගන්නවා. මාළු මිරිස් ටික පෙරලෙන්නේ නැති වෙන්න මම මෙන්න මේ ආකාරයට භාජනයේ කරකව ගනිමින් හොඳින් මේ මිශ්‍රණය මිශ්‍ර කරගන්නවා. කිරි ටික උතුරනකල් මද ගින්දරේ අපි දැන් මාළු මිරිස් ටික පිසගමු. සැරින් සැරේ මම කිරි කැට ගහින්නේ නැති වෙන්න අපේ භාජනය හොඳින් මෙන්න මේ ආකාරයට කරකව ගන්නවා. දැන් අපේ මාළු මිරිස් එක හොඳටම ඉදීගෙනයි එන්නේ. හොදි ගතිය අඩු වෙන්න හොඳටම හිඳවල ගත්තු මාළු මිරිස් කරිය තමයි මේ තියෙන්නේ. රස උතුරන මාළු මිරිස් පෝක් කරිය. අහලා නෑ නේද මීට කලින්? ඔයාලත් හදලම බලන්නකෝ.
හදලා බලලා මාත් එක්ක රස බෙදා ගන්නත් අමතක කරන්න එපා. මේ කරලක් දාගත්තම බත් පිගානකට වුණත් වගේ කියන්න පුළුවන් ඉතින්. එහෙනම් තවත් රස තියරි එකකින් නැවත හමු යමු. එතකල් ඔයාලට සුබ දවසක්. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් පහලින් කමෙන්ට් එකක් දාලා අපිට සබ්ස්ක්‍රයිබ් කරන්න.